අපි දෙන්න එකතු වෙලා මේ ඉන්න මගේ නංගි. අපි දෙන්න එකතු වෙලා පොඩි වීඩියෝ එකක් කරන්න හදන්නේ. මේකප් කරන වීඩියෝ එකක්. මෙයා මාව මේකප් කරනවා මම මෙයාව මේකප් කරනවා. හරිද කියලා? එහෙම නම් හිතන්නේ කරමු. යා තමයි මාව මේකප් කරන්න ඉන්න. අපිට ලෑස්ති කරගත්තා බඩු ටික. හරි කරමු දැන් පටන් ගන්න. ඔය දන්නේ නැති මේ දේවල් නේද? දන්නේ හරි එහෙනම් පටන් ගමු. මම ඉතින් මගේ මුන්න දෙනවා දැන් මෙයාට. මොනේ හරිනේ? හරිනේ තරකවලා. Bad ya kan? Mungkin akan dulu. පින්නණ්ඩයි ළමයන්ට ළමයා ඉවර මේ ළමයි ටික ෆැමිලි එකට උඩ මොකක්ද කරේ වතුරද ස්ප්‍රේ කරා ඇයි එහෙම තමයි ඉතින් කරේ කාට Halloween look. Pay. ඊට පස්සේ අපි දානවා මෙන්න මේ powder එක. දැන් මේ මොකද්ද කියලා. මේ powder. ඒක කොහොමද කරන්නේ? Udah udah karena mana yo gimana tadi? Powder kayak walking gani. Masih powder kapi dana. Hari ini. Depan warna depan di bertemu langsung Nili ini slow motion kan? Expert ini Mami itu orang mana? Nasional ini? Mana ini? Ini kok dapat? Mungkin dengan dana mami dana theater. I know little bit. Think sama gini deh. Mungkin ini
දනු. ලයින් එක ගෑවි ටිකක්. මේ මුළු ඉබ්බන අන්තිමට ආයෙත් නිලියක් වගේ එනවා. ඕ කලින් දාන්න මේ ඩාර්ක් ස්පොට්ස් වලට. දැන් දාන්න කරන්න. ඊළඟට දානවා අයි ෂැඩෝ. අපි වාට දාමු. කෙලිම හැලෝවින් බුක් එකක් තමයි ඉන්නේ. මනියම් බැරි වාට කොහොම වෙයිද මේක දැනන්න ඔය මවාගත්තද? මම විල මෙයාගේ නාමි. මෙයාට මේකප් කරන්න මේ මම හරි හොඳයි නේ. ගන්න හම්බෙන්නේ නැහැ වාස්තු වහන්නකො මාගන් ගිහින් මම උඩ බලන්න. ප්‍රශ්නයක් තියෙනවා ඒක තමයි අත වහගන්න එක යහන්නේ. ඒ මගේ පුරුද්ද. අලුතින් බැලට් එකක් ගේන්න වෙනවා. ප්‍රොෆෙෂනල් කම බේරගන්න. මොනවද කරන්නේ කිව්දී? මම කැමති ස්පෝර්ට්ස් කරන්න. මම නෙට්බෝල් ප්ලේ කරන්න. ඒක තමයි නෙට්බෝල් ගහක් වගේ. මම මෙයා හරි කොටයි නේ හින්දා තමයි කියන්නේ. අපි කොට නෑ අපි සාමාන්‍ය. ඔව්. මීට ගන්න මගේ පැලට්ටෙන් බඩ පොකු වැල් මේ දාගෙන යන ඔයව කදින විදිහට ප්‍රොෆෙෂනල් නිසා තමයි ඔය යන්න කැමති තැනක ප්ලේස් එක පොඩි අපි අවශ්‍යට පයිසි මුකු පෙලා ගිහම යමු. මම හිතේ. මම බලනවා. හැලෙන මොනවද? ඇඩ්ජස්ට් කරන්න ඕනේ. අපිට මේ කනෙක්ෂන් මේ හරි. ඒ කලෙක්ෂන් එක මොකද උනේ? චුට්ටක් උඩ ගිහලා තියෙනවා මේ. අපි මේක කරමු. දැන් ඒක කමක් නැහැ. ඔක කනෙක්ට් කරන්න මම අනාගමු. මම කරන්න. මේක. නේද? මේක. නෑ ඒක මේකෙන් නේ. Sorry friends. Wala lang mo yun. මේක නේද? ජලයි. Balik over naman ako. අර මෙච්චර කම මෙයාට අවියත් කරගත්තේ වගේ ඔක්කොම එකතු කරලා මට දානවා මම හිතන්නේ.
වගේ ලස්සන මේකප් එකක් දාන්න පුළුවන් ඉතින් මට දානවා. හරි ගසන්නේ ඉන්න ලොකුයි. ඕෆ් රෝඩ් යන්නේ අනේ ඔයා. මේක කන්නඩියෙන් බලන්න. එපා. ඉන්න. කමක් නැහැ. නරකින් වෙනවා. අපි සැරේ මොකද? තවත් අදින්න ඕනේ. ඔයා හොඩ ගන්න චිත්‍ර ඇඳලා නැද්ද? මගේ මොනේ චිත්‍ර මත කිවිසලා අනින්නේ. තා පොට්ටුවක් තියන්න ඕනේ මෙතන මෙන්න. අනේ මාව කොන් කරන්න එපා. ලස්සන කරන්න ඕනේ. බලන්න පේන්නේ නැහැ පොට්ටුව දුරට. ලස්සන කරලා ගන්න ඕනේ. ඒ මොකද යන්නේ? අපි ඇති නේද දැන් ලයිව් එක ෂූට් කරලා දිනුනා වගේ නේද? මට හිතෙන්නේ අර ෆිල්ම් එක මොකද්ද? රාරා කියලා සින්දුවක් තියෙන්නේ. රාරා කියලා සින්දුවක් තියෙන්නේ මොකද? තමිල් මූවි එක මොකද්ද? සම්දම කියලා. මගේ ෆිල්ම් එකේ සින්දුවේ ඉන්න ඊපස්සේ අපි මෙහෙම ටික් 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 තියන්න ඕනේ. අනේ හරි අපි. එහෙමයි මේකප් කරන්න. හොඳ කීයද? මම සුපර්. දැන් අයිබ්‍රෝස් මේ පෙන්සිල් එක මේ මට මෙහි අඳලා වගේ. නෑ චූටිය රඳින්න. I define. What line කියන්නේ? ඒක ඕනේ නැද්ද? ඒක එපා මේ අර ලයින් එක මං සුපිරියර් ඇඳලා තියෙනවා මේ හින්දා වාට මේක අවශ්‍ය වෙන්නේ නෑ. දැන් මොකක්ද නේද? හරි. අඳින්න ඕනද? ඕනේ නේද? අදයි මට හිතාගත්තේ කිව්වා නේද? ලිප්ස්ටික් එකක් අපි ඊළඟ ගන්නවා. මේ වහන්නද? රතු පාට ලිප්ස්ටික් එකක් හොඳයි නේද? රතු? නොදැනුවත්. ඒක එක්ස්ට්‍රා ප්‍රොෆෙෂනල් කියලා? ගන්න වැඩිකම්. රෙඩ්. මේ ප්‍රයිමර්ස් තියෙනවා නේද? බලන්න ලස්සනයි මේකප් මට එක. ඒක පේන්නේ. යාළුවා පේනවා ඔයා කොච්චර ලස්සනට ඉන්නවද කියලා. මම ඇස්සවනු. විවාක් නෙමෙයි මේක. ශ්‍රීමන්ත දෙන්නේ යන්නේ මුලට. කියන්නේ Highlight? වෙනවා. ඉතින් කළා තමයි ඒක කරන්නේ. හා. මේ මේක තමයි දාන්නේ. කොන්ට්‍රෝල් කට්ටර විතරයි මොකද ශ්‍රීමන්ත? කටන එක මිලන්නේ නේද? ඇටි. ඩ්‍රෙස් මිලන්නේ. මීටින් එකක් කරන්න ඈ එන දෙන්න. මේක මිලන්නේ. අනේ ඒක වටන්න එපා. ඒක හරි. ෆීචර්ස් ඉස්මතු කරන්න තියෙන්නේ. මේ ඇස්සෙම හොඳට ෆීචර්ස් ඉස්මතු වෙලා තියෙන්නේ. ඔයාලට බලන්න දෙයක් නෑ. මම නිකන් සමුද්‍ර ප්‍රශ්නයක් වගේ පේනවා දුරට. ලස්සනයි. සුපි. දැන් ඊළඟට අපි දාන්න කට් කරන්න ඕනේ නේද? දැන් කොහෙද කට් කරන්නේ? මම කරන් පොඩ්ඩක්. කරන්න කන්නේ. ආයෙ මාත් අපි අඩු. නෑ. අපි දාන්න දෙන්න නෑ මම ඉහට වෙන්නේ. යා. ඒක ලයිස් ෆයිනල් එක. ඔය මම කතාවක් නෑ මේ ආවේ. නෑ නෑ. අනාලි
හැබැයි ලස්සන වට පේන්නේ නැහැ මට කමක් නැහැ බලන්න. ඕනේ අර බෑම් පුච්චේනේ බලන්න මේක තියලා. ටුබුත් තියලා. අර චූටි ළමයින්ගේ කොන්සර්ට් එකට යවන්න මේකප් ලුක් එකක් තමයි. දැන් තමා මේ මොකද තීම් එක. මෙයාගේ ලුක් එකේ නම. එහෙමයි. හොඳයි. බලන්න හරිම ලස්සනයි. දෙයනේ ළඟට පෙන්නන්න. ලස්සනයි නේද ගා? අප්පා. බෑම් පුච්චේනේ. ලස්සනයි නේද? well done. අර මම කීවි ඉස්සෙල්ලා අර රාරා සින්දුවේ රාරා ඒකේ ඉන්න ගෝස්ට් වගේ මම සුපිරි. හරි. then are you ready? අපි ඉන්නේ හොයලා ලස්සන ලුක් එකකට ගන්නයි හදන්නේ. මම කොහොමද ලස්සනයි ඉන්න ඕනේ නේද? මේ වීඩියෝ එකේ අනිත් කොටස දාන්න නම් බැරි වුණා. ඇත්තම කිව්වොත් එක ගොඩක් දිග වැඩි. ඒ නිසා වෙන දවසක තවත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් අපි යනවා. බයි.